අපි මේ වීඩියෝ එකෙන් බලමු කොහොමද Visual Studio Code අපේ කම්පියුටර් එකට setup කරගන්නේ කියලා. ඉතින් ඔයාලා මුලින්ම කරන්න ඕනේ යන්න ඔයාලගේ browser එකට මෙන්න මේ විදිහට. ඊළඟ මෙතන search කරන්න Visual Studio Code download කියලා මෙන්න මේ විදිහට website enter කරන්න. ඔයාලට මෙතන උඩින්ම එනවා link එකක්. මේක තමයි Microsoft ලගේ official site එක. ඉතින් ඒකට යන්න. මේ විදිහට මෙතෙන් ගියාට පස්සේ ඔයාලට එනවා select කරන්න Windows ද Linux ද නැත්නම් ඔයා use කරන්න Mac OS ද කියලා. ඉතින් ඔයා මේ තුනෙන් ඔයාගේ OS එකට අදාළ එක download කරගන්න. මම Windows කියන එක click කරනවා මේක. ඊට පස්සේ ඔයාලට පේනවා මෙතනින් download වෙනවා අපේ file එක. MB 93ක් වගේ ප්‍රමාණයක් තමයි තියෙන්නේ. හරි අපේ setup එක download වෙලා ඉවරයි. ඉතින් මම මේක close කරලා යනවා මගේ file explorer එකට downloads වලට මගේ setup එක run කරගන්න. හරි මේ තියෙන්නේ අපි download කරපු setup. දැන් මම මේක double click කරලා open කරගන්න. හරි මුලින්ම ඔයාලට මෙන්න මේ විදිහට එනවා. මෙතන තියෙන license agreement එක set කරන්න මම ඒක මේ විදිහට accept කරලා next button එක press කරනවා. ඊට පස්සේ ඔයාලට මෙතෙන් ආවම බලා ගන්න පුළුවන් create desktop icon කියන එකට tick එකක් වෙන්න තියෙනවා. ඊටු ටික මෙන්න මේ විදිහට තියෙනවා. මෙතන ඔයාලා වැදගත් දෙයක් කරන්න ඕනේ මෙන්න මෙතන add to path. මෙතන add තියෙනවා add to path කියලා. අනිවාර්යයෙන්ම ඒකට tick එකක් දාලා තියෙන්න මොකද ඒක වැදගත් වෙනවා. ඔයාලට මතක ඇති අපි Python install කරනකොටත් මේ add to path කියන එක tick කරලා තමයි install කරේ. ඉතින් ගොඩක් වැදගත් නිසා අනිවාර්යයෙන්ම මේ add to path කියන එක tick කරන්න ඕනේ. ඉතින් මේ ටික මේ විදිහෙම තියලා next button එක වාට press කරනකොට ඊට පස්සේ මෙතන මොකුත් වෙනස් කරන්න දෙයක් නැහැ. දෙලින්ම install කරන්නයි තියෙන්නේ. ඉතින් මම මගේ කම්පියුටර් එකට කලින් vscode එක install කරලා තියෙන නිසා මම දැන් install කරන්න යන්නේ නැහැ. මම ඒ නිසා මේක cancel කරනවා. හරි. මේ විදිහට search bar එකට ගිහිල්ලා ඔයාලා install කරාට පස්සේ මෙතන search කරන්න vscode කියලා. එතකොට මෙන්න මේ විදිහට එනවා. ඒක open කරගන්න. හරි. ඔයාලා මුලින්ම vscode එක open කරාම මෙන්න මේ විදිහේ interface එකක් තමයි බලා ගන්න හම්බෙන්නේ. ඉතින් දැන් අපි මෙතන වැඩ කරන්නේ Python එක නිසා අනිවාර්යෙන් අපි පොඩි extension කීපයක් install කරගන්නව නැතුව අපිට Python එක වැඩ කරන්න බෑ. ඉතින් ඒ නිසා ඔයාලා මෙන්න මෙතන setting icon එකක් පෙන්නනවා. අන්න ඒක click කරන්න. ඊට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් තියෙනවා extensions කියලා. එන්න මේක click කරන්න. search bar එකට ගිහලා මෙන්න මේ විදිහට Python කියලා search කරන්න. ඊට පස්සේ මේ විදිහට උඩින් එනවා. මෙන්න මෙතන Microsoft ලා verification කරපු Python extension එක click කරන්න. click කරලා ඔයාලට තියෙන download කරන්න. හරි. මේක තමයි ඔයාලා install කරගන්න ඕනේ extension එක. ඉතින් මම මෙතන install කරලා තියෙන නිසා මෙතන uninstall කියලා තමයි පෙන්නන්නේ. ඉතින් ඒ ටික හරි. ඊට පස්සේ ඔයාලට පුළුවන් Python එක VS Code එකේ වැඩ කරන්න. ඉතින් අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනට බලන්න.